sun කියලා කියනවා. සමහර වෙලාවට ඉර එළියටත් sun කියලා කියනවා. sunny හොඳට ඉර එළිය වැටුණු. It's a sunny day. එක හොඳට ඉර එළිය සහිත දවසක්. sunshine ඉර එළිය. sunlight කියලා කියනවා ඉර එළියට. sunrise ඉර පෑයීම. rise පායනවා කියන ක්‍රියාපදයෙන් හැදෙන්නේ sunrise ඉර පෑයීම. sunset ඉර බැසීම. set බහිනවා කියන ක්‍රියාපදයෙන් හැදෙනවා sunset ඉර බැසීම. ඊළඟට අපි වැස්ස ගැන කතා කරමු. වැස්සට ඉංග්‍රීසියෙන් කියන්නේ rain කියලා. වහින්නවටත් rain කියනවා. It's raining now. දැන් වහිමින් තියෙන්නේ. rainy වැසි සහිත. A rainy morning වැසි සහිත උදෑසනක්. වර්ෂාපතනයට අපි කියනවා rainfall. rainfall වර්ෂාපතනය. වැහි බිඳුව raindrop. raindrop වැහි බිඳුව. වැහිදාට ආසේ පායනවා rainbow දේදුන්න. දේදුන්න rainbow. වැස්සට rain කියනවට අමතරව නිතර තවත් යොදන වචනයක් තියෙනවා. ඒක තමයි shower. හැබැයි shower සහ rain අතර පොඩි වෙනසක් තියෙනවා. shower කියන්නේ සාමාන්‍යයෙන් කෙටි කාලයක් තුල පවතින වැස්සට. පොද වැස්සට අපි කියනවා drizzle. drizzle පොද වැස්ස. heavy rain තද වැස්ස. තද වැස්ස heavy rain. වැස්ස හොඳටම වැඩි වුණාම අපිට තියෙනවා flood ගංවතුර. flood ගංවතුර. shower වැස්ස, drizzle පොද වැස්ස, heavy rain තද වැස්ස, flood ගංවතුර. සමහර දාට උදේට අපිට දක්නට ලැබෙන කාලගුණික තත්ත්වයක් තමයි mist මීදුම. mist මීදුම. misty මීදුම සහිත. It's a misty morning. එක මීදුම සහිත උදෑසනක්. fog කියලා කියන්නේ මීදුම. හැබැයි fog කිව්වහම වඩා ඝන මීදුම. mist වලට වඩා. foggy මීදුම සහිත. mist මීදුම, misty මීදුම සහිත, fog මීදුම වඩා ඝන මීදුම තත්වයක්. foggy මීදුම සහිත. කාලගුණයත් එක්ක කෙලින්ම සම්බන්ධ වෙන තවත් දෙයක් තමයි clouds වලාකුළු. cloud වලාකුළ. cloudy වලාකුළු සහිත, cloudless වලාකුළු නැති. I looked at the cloudless sky. මං වලාකුළු නැති අහස දිහා බැලුවා. overcast වලාකුළින් බර වුණු, වලාකුළින් පිරුණු. It's an overcast day. frost කියන්නේ පින්න. මීදුමත් එක්ක පටලව ගන්න එපා. frost කියන්නේ පින්න. cloud වලාකුළ, cloudy වලාකුළු සහිත, cloudless වලාකුළු නැති, overcast වලාකුළින් පිරුණු, frost පින්න. ගොඩක් කාලගුණික තත්ත්වයන් හා බැඳිලා තියෙනවා wind සුළඟ. wind සුළඟ. සුළං සහිතයි නම් අපි කියනවා windy. A windy evening. සුළං සහිත සන්ධ්‍යාවක්. මද සුළඟට අපි කියන්නේ breeze. breeze මද සුළඟ. සුළඟ වැඩි වුණොත් සුළි සුළඟ සුළි කුණාටුවට කියනවා cyclone නැත්නම් tornado. cyclone, tornado සුළි කුණාටුව. wind සුළඟ, windy සුළං සහිත, breeze මද සුළඟ, cyclone, tornado සුළි කුණාටුව, සුළි සුළඟ. වැස්සත් එක්ක එන ටිකක් කරදරකාරී කෙනෙක් තමයි thunder ගෙරවිල්ල. ගොරවනවට කියන්නේ thunder. It's thundering. ගොරවනවා. lightning විදුලි කෙටීම. විදුලි කෙටීම lightning. thunder storm කියන්නේ ගෙරවිලි සහිත කුණාටුව. ගෙරවිලි සහිත කුණාටුව thunder storm. ගෙරවිලි සහිත වැස්සට කියනවා thunder shower. thunder shower ගෙරවිලි සහිත වැස්ස. අපි ජීවත් වෙන්නේ in a hot country. උණුසුම් රටක. hot උණුසුම් නැත්නම් රස්නී. උෂ්ණත්වයට කියනවා temperature. temperature උෂ්ණත්වය. උෂ්ණත්වය මයින්නේ
තර්මෝමීටර් උෂ්ණත්වමානය උණ මනින්නේ තර්මෝමීටර් එකෙන්. ඒ වගේ වැස්ස මනින්න තියෙනවා වර්ෂාමානය රේන් ගේජ් වර්ෂාමානය. හොට් රස්නේ උණුසුම්, ටෙම්පරේචර් උෂ්ණත්වය, තර්මෝමීටර් උණ කටුව නැත්නම් උෂ්ණත්වමානය රේන් ගේජ් වර්ෂාමානය. කාලගුණය සමහර වෙලාවට ඩ්‍රයි, සමහර වෙලාවට වෙට්. ඩ්‍රයි කියන්නේ වියලි, වෙට් තෙතයි. ඩ්‍රයි වියලි, වෙට් තෙත. දේශගුණය අනුව අපේ රට කලාප දෙකකට බෙදලා තියෙනවා. ඩ්‍රයි zone වියලි කලාපය, වෙට් zone තෙත් කලාපය. ඩ්‍රයි zone වියලි කලාපය, වෙට් zone තෙත් කලාපය. ඩ්‍රයි වියලි, වෙට් තෙත, ඩ්‍රයි zone වියලි කලාපය, වෙට් zone තෙත් කලාපය. අපේ රටේ නැති වුණාට ලෝකයේ සමහර රටවල් වලට තියෙනවා ස්නෝ හිම. හිම සහිතයි නම් ස්නෝවි හිම සහිතයි. වර්ෂාපතනය වගේ හිම පතනයට කියනවා ස්නෝෆෝල් හිම පතනය. ස්නෝ ස්ටෝම් හිම කුණාටුව. මේ අපි දිහා බලන් ඉන්නේ ස්නෝබයා හිම වලහා. ලෝකේ රටවල් වල කාලගුණික තත්ත්වය සමාන නැහැ. විවිධ කාලගුණික දේශගුණික තත්ත්වයන් තියෙනවා. ඒ අනුව සමහර රටවල් වල සීසන්ස් ඍතු තියෙනවා. සීසන් කියන්නේ ඍතු. සීසන් වලට බලපාන දේශගුණයට කියනවා ක්ලයිමේට්. කාලගුණයේ ඇතිවන වෙනස්කම් දැනුම් දෙන්නේ වෙදර් ෆෝකාස්ට් කාලගුණ අනාවැකිය මගින්. වෙදර් ෆෝකාස්ට් කාලගුණ අනාවැකිය. කාලගුණ අනාවැකිය නිකුත් කරන්න අපේ රටේ තියෙනවා දෙපාර්තමේන්තුවක්. මීටියොරොලොජිකල් ඩිපාර්ට්මන්ට් කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව. මීටියොරොලොජිකල් ඩිපාර්ට්මන්ට් කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව. ඒකේ වැඩ කරනවා මීටියොරොලොජිස්ට් කාලගුණ විද්‍යාඥයෝ.